Hello guys, ඉතින් මොන අද තොල පිළිගන්නවා සාදරයෙන් ආදරෙන් අපේ Netmatic Mart YouTube channel එකට. ඉතින් guys ඔන්න මේ වීඩියෝ එක මම අද අරගෙන ආවේ ගේම් ගහන ගේම් ප්ලේ කරන මගේ ගේම් යාළුවෝ සෙට් එකකට. කියන්නේ ගේමර්ස් ලා වෙනුවෙන් තමයි අද මගේ මේ වීඩියෝ එක මම වෙන් කරේ. ඉතින් guys ඔන්න ගේමර් කෙනෙකුට තියෙන ලොකුම ප්‍රශ්න දෙකක් වගේම ඒ ප්‍රශ්න දෙකට සොලියුෂන් දෙකකුත් අරගෙනම තමයි අද මේ වීඩියෝ එක මම ඔයාලත් එක්ක මේ විදිහට සෙට් වෙලා ඉන්නේ. ඉතින් guys ඔන්න මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු ගේමර්ස් වලට තියෙන ලොකුම ප්‍රශ්න දෙක මොකක්ද සහ ඔයාලට තියෙන මේ ප්‍රශ්නෙට උත්තර මොනවද කියලා කතා කරමු මේ වීඩියෝ එකෙන් ඉස්සරහදී. එහෙනම් guys දැන් අපි කතා කරමු මොනවද ගේමර්ස් වලට තියෙන මෙන්න මේ ලොකු ප්‍රශ්න දෙක කියලා. ඉතින් මොන පළවෙනි ප්‍රශ්නේ තමයි guys ඇත්තටම ගේමර් කෙනෙකුට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ගේම් හොයන ප්‍රශ්නේ. ඉතින් මොන ඔයා හිතන්න ඔයා ගේම් එකක් ප්ලේ කරනවා. දැන් ඔයා ගේමර් කෙනෙක්. ඉතින් ඔයා ගේම් ප්ලේ කරලා දැන් ඔයා එක ගේම් එකක් ප්ලේ කරන ගමන් ඉන්නවා. ඉතින් ඔයා දැන් මේ ගේම් එක ප්ලේ කරනකොට ඔයා මේකේ ලෙවල්ස් කම්ප්ලීට් කරලා ඔයා මේ ගේම් එක අවසානයේට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔන්න මේ ගේම් එකත් ඔයා ප්ලේ කරලා ඉවර වුණාට පස්සේ ඔයාට අලුතෙන් ගේම් එකක් ප්ලේ කරන්න ඕනි. ඉතින් ඔන්න එතනදි ප්‍රශ්නයක් එනවා ඔයා ඉස්සරහට ප්ලේ කරන්නේ මොන ගේම් එකද කියන එක ගැන. ඉතින් guys ඔන්න සරලවම කිව්වොත් ඔයාට ප්ලේ කරන්න තව අලුතෙන් ගේම් එකක් හොයාගන්න ඕනේ. ඉතින් ඔන්න එහෙම වුණාම ඔයා කරන්නේ එක්ක යාළුවකින් අහනවා මචං මොකද්ද අලුතෙන් ඇවිල්ලා තියෙන ගේම් එකක් කියපුවා මට ප්ලේ කරන්න ගේම් එකක් ඕනේ. ඉතින් ඔන්න ඒ වගේම තමයි මගෙනුත් ගොඩක් යාළුවෝ අහනවා අලුතෙන් ගේම්ස් ඇවිල්ලා නැද්ද අලුතෙන් ප්ලේ කරන්න ගේම්ස් තියෙන්නේ මොනවද? ඒ වගේ ගොඩක් ප්‍රශ්න මගෙනුත් කට්ටිය අහනවා. ඉතින් guys ඔන්න මේ වීඩියෝ එකේ මම ඒකටත් සොලියුෂන් එකක් වගේම අමතරව ඔයාට ප්ලේ කරන්න පුළුවන් හොඳ ගේම්ස් තුනකුත් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලත් එක්ක මේ විදිහට සෙට් වෙලා ඉන්නේ. ඉතින් guys ඔන්න ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. ඒ කියන්නේ සරලවම කිව්වොත් ඔයාට අලුතෙන් ගේම් එකක් හොයාගන්න එක තමයි ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් ඔන්න දෙවෙනි ප්‍රශ්නෙට දැන් අපි යමු. right guys. ඉතින් ඔන්න මේ ප්‍රශ්නේ ගැන කතා කරන්න කලින් මම පුංචි උදාහරණයක් ගන්නම්. ඉතින් ඔන්න දැන් ඔයා හිතන්න GTA 5. ඒ කියන්නේ දැන් ගොඩක් ෆේමස් ගේම් එකක් තමයි guys මෙන්න මේ GTA 5 කියන ගේම් එක. ඉතින් guys දැන් ඔයා හිතන්න කාලයක් තිස්සේ ඔයා දැන් ගේම් එකක් ප්ලේ කරනවා. ඉතින් ඔන්න ගේම් එකක් ප්ලේ කර ඉද්දී ඔයාට ආසාවක් එනවා මේ GTA 5 කියන ගේම් එක ටිකක් ප්ලේ කරලා බලන්න පොඩි ආසාවක් එනවා. ඉතින් ඔන්න එහෙම වුණාම ඔයා කරන්නේ යාළුවෙක්ගෙන් බැලන කාගෙන් හරි කොහෙන් හරි ඔයා ඒ GTA 5 එකේ ගේම් එකේ ඉන්ස්ටොලේෂන් ෆයිල් එක පෙන් එකකට බැලන කොහොම හරි දාගෙන ඇවිල්ලා කොහොම හරි වගේ PC එකකට අවසානයේදී ඉන්ස්ටෝල් කරගන්නවා. ඉතින් ඔන්න එච්චර ලොකු කට්ටක් ගන්න මේ PC එකට මේ ඔයාගේ ෆයිල් ටික දාලා ඉන්ස්ටෝල් කරලා ගේම් එක ප්ලේ කරන්න ගේම් එක රන් කරන්න පටන් ගත්තාට පස්සේ PC එක අම්බානකට ලැග් වුණාම ඉතින් guys ඔන්න අද මගේ මේ වීඩියෝ එක බලන ගේමර් කෙනෙක් නම් ඔයා අදින් පස්සේ ඔයාට ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ. ඉතින් ඔන්න අදින් පස්සේ ඔයාට ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ කියන හේතුව තමයි මම මේ ප්‍රශ්නට හොඳම සොලියුෂන් එකක් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් ආවේ. ඉතින් guys ඔන්න දැන් ප්‍රශ්න දෙක කතා කරලා ඉවරයි. ඉතින් දැන් අපි යන්නේ සොලියුෂන් මොනවද කියලා බලන්න. එහෙනම් guys දැන් අපි කතා කරමු මම ගෙනාවු සොලියුෂන්ස් මොනවද කියලා. එහෙනම් guys ඔන්න ඉස්සරහම අපි දැන් කතා කරන්න ලෑස්ති වෙන්නේ දෙවෙනි ප්‍රශ්නෙට මම ගෙනාවු සොලියුෂන් එක මොකක්ද කියලා. ඉතින් මොන දෙවෙනි ප්‍රශ්නේ මොකද්ද? ඔයාගේ ගේම් එකක් ප්ලේ කරන්න කලින් ඔයාගේ PC එකේ PC එකේ qualifications ඒ ගේම් එක ප්ලේ කරන්න ඇද්ද? ඉතින් ඔන්න ඔය ප්‍රශ්නෙට සොලියුෂන් එක තමයි දැන් අපි බලන්න යන්නේ. ඉතින් guys ඔන්න අපිට ඉස්සරහම කරන්න තියෙන්නේ අපේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට PC games with PC qualification කියලා enter කරගන්න ඕනේ search කරලා. ඉතින් ඔන්න ඒ විදිහට search කරාට පස්සේ මට නම් දැන් මම use කරන්නේ Google එක. ඉතින් ඔයා use කරන web browser එකට අනුව ඔයාගේ results වෙනස් වෙයි. ඉතින් මම මේ විදිහට search කරාට පස්සේ Google එකේ මට නම් ආයේ මෙන්න මේ වගේ search result එකක්. ඉතින් ඔන්න ඔයාලට පේනවා මෙතන වෙබ්සයිට් ගොඩාක් අපිට මෙයා දීලා තියෙනවා. ඉතින් එහෙම වුණාට මම මෙතනින් PC games benchmark කියන මෙන්න මේ වෙබ්සයිට් එක තමයි ඔයාලා වෙනුවෙන් අද තෝරගත්තේ. ඉතින් ඔයාලට මම මේ විදිහට මේ වෙබ්සයිට් එකට ඩිරෙක්ට් ගිහිල්ලා ඔයාලට එක්ස්ප්ලেইন එක කරේ නැත්තේ. ඉතින් මේ වෙබ්සයිට් එක විතරක් නෙමෙයි guys ඔයාලට පුළුවන් තව ගොඩාක් වෙබ්සයිට්ස් පල්ලෙහා තියෙනවා. ඉතින් ඒ වෙබ්සයිට් ටිකත් ඔයාලට ගිහිල්ලා try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඒක නිසා තමයි මම කෙලින්ම අර වෙබ්සයිට් එක නැත්නම් PC benchmark වෙබ්සයිට් එකට කියන්නේ නැතුව මේ විදිහට ගිහිල්ලා ඔයාලට මේ ටිකත් පෙන්නලම මේ වෙබ්සයිට් එකට යන්න හේතුවේ. ඉතින් ඔන්න PC game benchmark කියන වෙබ්සයිට් එකේ link එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් description එකෙත් මම මේ link එක දාලා තියන්නම්. ඉතින් ඔන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙතනින් ඔන්න අපිට පේන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔන්න මෙතනින් ගියාට පස්සේ ඒ කියන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේදී අපිට කරන්න තියෙන අපේ PC එකේ කියන්නේ දැන් මගේ PC එකේ තියෙන qualification ටික අපිට මෙතන select කරන්න තියෙන්නේ. එතකොට මේ වෙබ්සයිට් එකෙන් අපිට තෝරලා දෙනවා අපේ වෙබ්සයිට් එකේ play කරන්න පුළුවන් run කරන්න පුළුවන් හොඳ games මොනවද කියලා අපිට මෙතනින් මේ වෙබ්සයිට් එකෙන් select කරලා දෙනවා. ඉතින් ඔන්න දැන් මම යන්නේ මගේ PC එකේ qualification ටික. නැත්නම් මගේ PC එකේ තියෙන parts ඒ කියන්නේ RAM එක කොච්චරද memory එක platform අනම්මනම් ඒ හැම එකම මෙතනින් select කරන්න ඕනේ. ඉතින් guys ඔයාගේ PC එකේ මේ විදිහට performance දන්නේ නැත්නම් ඒ කියන්නේ මේ PC එකේ ඔයාගේ qualifications මොනවද කියලා ඔයා දන්නේ නැත්නම් බය වෙන්න එපා guys. මේ විදිහට තමයි ඔයාගේ PC එකේ qualifications මොනවද කියලා හොයාගන්න. ඉතින් guys අපිට ඉස්සරහම කරන්න තියෙන අපේ this PC එකට යන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි this PC එකට ගිහිල්ලා මෙන්න මේ විතරේ right click කරනවා.
right click කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් properties කියන තැන click කරන්න. අන්න ඒ විදිහට properties කියන තැන click කරාට පස්සේ ඔයාගේ PC එකේ මේ තියෙන processor එක මගේ processor එක නම් i5 6th gen processor එකක්. ඉතින් මේ තියෙන 6th gen processor එකක්. ඒ වගේම මගේ GB ගන්න RAM එකේ 8GB. ඉතින් අන්න ඒ විදිහට ගොඩක් හැම විස්තරයක්ම මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ විදිහට මගේ PC එකෙන් මම qualification ටික බලාගත්තා. ඉතින් guys ඔන්න website එකේ මේ interface එකට log වුණාම අපිට කරන්න තියෙන්නේ දැන් මෙයා අපෙන් අහනවා tell us about your PC. ඉතින් ඔන්න එතනදී අපිට කියන්නේ අපේ PC එකේ qualification ටික මේ විදිහට select කරන්න. ඒ කියන්නේ processor එක මොකද්ද, graphic card එක මොකද්ද, memory එක මොකද්ද, අපේ PC එකේ ඔය විස්තර ටික තමයි මෙතනින් select කරන්න තියෙන්නේ. ඉතින් දැන් මම යන්නේ මගේ qualification ටික මේ form එකට add කරන්න. ඉතින් ඔන්න දැන් මගෙන් අහන නිසා platform එක මොකක්ද කියලා. ඉතින් අපි ගොඩක් අය use කරන්නේ Windows OS එකනේ. ඒ නිසා Windows කියලා මම මෙතනින් select කරනවා. ඊට පස්සේ අපි අහනවා processor එක මොකක්ද කියලා. ඉතින් ඔන්න මගේ PC එකේ processor එක නම් දැන් ඔයාලා දැක්කා Intel Core i5 6th gen processor එකක්. ඉතින් guys දැන් අපි මෙන්න මේ විදිහට අපේ processor එකේ name එක මෙන්න මේ විදිහට type කරගන්නවා. ඉතින් ඔන්න Intel Core i5 6th gen කියලා තමයි මම මේ විදිහට මේක type කරගන්නේ. එතකොට අපිට මේ පේන්නනවා 6 gen එකේ තියෙන එක generations පේනවා. ඉතින් guys ඔයාගේ දැන් පේන්නනවා ඇති මෙන්න මෙතන දැන් මේ ඇවිල්ලා 6200 මගේ තිබුණ 6500. ඉතින් ඔන්න 6500 කියන එක කියන්නේ මගේ processor එක 6th gen එකක්. ඉතින් ඔන්න ඒක select කරගත්තා මම. ඉතින් guys ඔන්න මෙතනින් අපිට select කරන්න තියෙන අපේ graphic card එක. ඉතින් මේ විදිහට මගේ graphic card එකත් මම select කරගන්නවා. ඊට පස්සේ මගේ memory එක කියන්නේ RAM එක කොච්චරද කියලා select කරගන්න ඕන 8GB කියලා මමත් දාගත්තා. ඉතින් guys ඔන්න මේ විදිහට මේ ටික select කරලා ඉවර වුණාට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතනින් දැන් ඔයාලට පේනවා rate my PC සහ what games can my PC run. අන්න ඒ විදිහට බටන් දෙකක් තියෙනවා. ඉතින් අපි ඉස්සරහා මෙතන rate my PC කියන එක දීලා බලමු. ඉතින් මෙතනදී වෙන්නේ ලෝකේ තියෙන ඒ කියන්නේ හොඳම top level games 1000න් අපේ PC එකේ කියන්නේ අපි අර add කරපු qualification තියෙන මගේ PC එකේ මේ games 1000 අතරින් game කීයක් මගේ PC එකේ run කරන්න පුළුවන්ද? ඉතින් ඔන්න ඕක තමයි මෙතනින් වෙන්නේ. ඉතින් guys මෙන්න මේ විදිහට යටට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් your graphic card කියලා මෙන්න මේ වගේ තැනක්. ඒ වගේම අපේ processor එක. ඉතින් අපි අර select කරපු qualification ටිකට අනුව අපේ processor එක සහ අපේ graphic card එක අර games 1000 අතරින් කොයි තැනද තියෙන්නේ? අන්න ඒ විදිහට පුංචි chart එකක් මේ විදිහට අපිට analyze කරලා තියෙනවා. ඉතින් මෙතනින් අපිට පොඩි idea එකක් ගන්න පුළුවන්. right guys ඉතින් ඔන්න ඔය විදිහට පොඩි දෙයක් තමයි මෙතන වෙන්නේ. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ මෙතන මේ තියෙන බටන් එක ඔක්කොට පේනවා which games can you run. ඉතින් ඔන්න ඒක අපි press කරනවා. එතකොට අපිට guys ඔන්න මේ විදිහට ටිකක් load වෙලා අපි යනවා මෙන්න මේ වගේ site එකකට. ඉතින් ඔන්න මෙතනදී අපිට පේනවා මේ අපි select කරපු qualification ටිකට අපිට play කරන්න පුළුවන්. අපේ PC එක play කරන්න පුළුවන් games set එකක්. ඉතින් මෙතනින් ඔයාලට games ගොඩාක් මෙයා suggest කරලා තියෙනවා. ඉතින් මේ එකකට ගියාට පස්සේ දැන් අපි යන් GTA 4 system කියන මෙන්න මේ game එකට. ඉතින් ඔන්න GTA 4 game එකට ගත්තාම අපේ PC එකේ මම select කරපු හැම මේකක්ම කියන්නේ හැම qualification එකක්ම minimum කියන්නේ recommended. ඒ කියන්නේ මෙයා recommend කරන විදිහට නම් අපේ PC එකේ මේ game එක run කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපිට මේක recommend කරලා තියෙනවා මේක run කරන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න minimum result ටිකත් මෙයා මෙතනින් දීලා තියෙන. කියන්නේ අවම වශයෙන් අපි PC එකේ තියෙන්න ඕනේ දේවල් සහ එයා recommend කරලා තියෙන qualification උත් මෙතන දීලා තියෙනවා. ඔන්න ඉතින් මම තව මේකෙන් පස්සහර ගිහලා මම GTA 5 වගේ ගේම් එකක් දීලා බලන්න. ඉතින් උඩින්ම තිබුණා මම දැක්ක GTA 5 කියන ගේම් එක. ඔන්න ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට දැන් මෙයා මට කියනවා අපේ දැන් මගේ තියෙන්නේ සිස්ටම් එකේ තියෙන මේ graphic card එක. හැබැයි මේ graphic card එක මදි මේ GTA 5 ගේම් එක run කරන්න. ඉතින් එයා කියනවා මෙන්න මේ VGA card එක ගැහුවොත් අපිට පුළුවන් මේ ගේම් එක play කරන්න කියලා මෙයා recommend කරලා තියෙනවා. ඉතින් ඔන්න මේ කොහොම හරි GTA 5 කියන ගේම් එක නම් අපේ PC එකේ run කරන්න ටිකක් අමාරුයි කියලා මෙයා මෙතනදී කියනවා. ඉතින් ඔන්න මෙයා මේ graphic card එකේ මෙතන check prices කියලා තියෙන්නේ. ඉතින් මේ button එක click කරාට පස්සේ අපිට පුළුවන් අපි log කරනවා වෙනම Amazon page එකකට. ඉතින් මේ තියෙන්නේ අපේ එයා කියන graphic card. ඉතින් මේ graphic card එක අරගෙන ආවිලා අපි PC එකට plug කරොත් අපිට මේ GTA 5 කියන game එක play කරන්න පුළුවන් කියලා මෙයා කියනවා. ඉතින් ඔන්න ඒ විදිහට ඔයාගේ PC එකේ qualification ටිකත් මේ විදිහටම select කරලා ඔයාට පුළුවන් ඔයාගේ PC එකට game එකක් install කරගන්න කලින් ඔයාගේ PC එකේ මේ game එක play කරන්න පුළුවන්ද කියලා ඔයාට ඉස්සරහම check කරලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ වෙබ්සයිට් එකේ අපි නොගේපු පැති තව ගොඩක් තියෙනවා. ඉතින් එතනදී ඔයාට පුළුවන් මේ new PC games මෙතෙන් ගිහලා ඔයාට තව අලුතෙන් ඇවිල්ලා තියෙන games මොනවද කියලා ගොඩක් විස්තර තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගොඩක් game players ලට ගොඩක් වැදගත් වෙබ්සයිට් එකක්.
ඉතින් guys ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාට මේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න. ඉතින් guys ඔන්න ඔයාගේ පළවෙනි ප්‍රශ්නෙටත් උත්තරයක් මේ වෙබ්සයිට් එකේම තියෙනවා. ඉතින් ඔන්න ඒ කියන්නේ දැන් ඔයාගේ PC එකේ qualifications ටික ලස්සනට මේ විදිහට select කරාට පස්සේ ඔයාට පුළුවන් එතන ඔයාට suggest කරලා තියෙන games name වල list එකෙන් ඔයා play කරලා නැති game එකක් හොයාගන්න. ඉතින් ඔන්න ඒ විදිහට පුළුවන් ඔයාට අලුත් game එකක නමක් හොයාගෙන ගිහලා search කරලා කාගෙන් හරි file එක හරි හොයාගෙන අවිලා online download කරලා හරි ඔයාට පුළුවන් ඒ අලුත් game එකක් මේ website එකේම හොයාගෙන ඒ විදිහට try කරලා බලන්න. ඉතින් guys ඔන්න ඒ කොහොම හරි කමන්නේ මම ආද අරගෙන ආවා තවත් අලුත් games තුනක්. ඉතින් guys ඔන්න ඒ games තුන මොකද කියලා දැන් අපි කතා කරලා බලමු. ඉතින් ඔන්න මම ගෙනාවු පළවෙනි game එක තමයි මෙන්න මේ The Final කියන game එක. ඉතින් මේක 2023 දෙසැම්බර් මාසයේ තමයි release වුනේ. ඉතින් මේක ඇත්තටම firing game එකක්. ඉතින් teams දෙකකට බෙදලා වෙඩි තියාගෙන scene එකක් තමයි යන්නේ. ඉතින් ඔන්න shoot games වලට කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ game එක try කරලා බලන්න. ඉතින් guys ඔන්න මම ගෙනාවු දෙවෙනි game එක තමයි මෙන්න මේ Asphalt Legend Unites කියන මෙන්න මේ game එක. ඉතින් ඔන්න මේ game එක release කරන්නේ 2018 අවුරුද්දේ. ඉතින් ඔන්න මේ game එකේ වෙන්නේ අර Asphalt 9 කියන game එක වල ගොඩක් අය දන්නවා ඇති. ඉතින් මේ game එකේ වගේම ඔයාලට තියෙන්නේ මේ game එකේ car race game එකක් තමයි තියෙන්නේ. ඉතින් car game වලට කැමති කෙනෙක් නම් car race වලට කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ game එක try කරන්න. එහෙනම් guys ඔන්න මම ගෙනාවු අවසාන එහෙම නැත්නම් තුන්වෙනි game එක තමයි මෙන්න මේ World of Tanks කියන game එක. ඉතින් ඔන්න මේ ගේම් එක මෙයාලා රිලීස් කරන්නේ 2010 අවුරුද්දේ. ඉතින් ඔන්න මේ ගේම් එකේ වෙන්නේ මේකේ තියෙන්නේ අතනම ටීම්ස් දෙකකට බෙදලා වාට තියෙන්නේ ටැන්ක් එකක්. ඒ කියන්නේ යුද්ධ ටැන්ක් එකකින් ගිහිල්ලා අනිත් පිළි කට්ටියට වෙඩි තියන්න. ඉතින් මේක ඇත්තට ෂූට් ගේම් එකක්ම තමයි. ඉතින් ඔන්න මේකත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න මේ ගේම් එකත් ඔයා play කරලා නැත්නම් ඔයාලට අනිවාර්යෙන් මේ ගේම් එකත් try කරලා බලන්න පුළුවන්. ඉතින් guys ඔන්න අද මම මේ ගෙනාවු games වලින් එකක්වත් ඔයා try කරලා නැත්නම් අනිවාර්යෙන් try කරලා බලන්න ආසයිතෙන්. ඉතින් guys ඔන්න අද මගේ මේ වීඩියෝ එක බලපු ගේමර් කෙනෙක් නම් ඔන්න ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්න දෙකට අනිවාර්යෙන් solutions හම්බෙන්න ඇති කියලා හිතනවා. ඉතින් ඔන්න අදත් වීඩියෝ එක අවසානයේට අවිල්ලා ඉන්නේ. ඉතින් guys ඔන්න අද මේ මගේ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් අලුත් දෙයක් පාඩම් හම්බුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා අපේ tech journey එකත් එක්ක ඔයා තාමත් එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් subscribe button එකත් click කරලා bell icon එකත් click කරලා all දාගෙන තියාගන්න. ඉතින් ඔන්න එහෙම කරොත් ඔයාට අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න පුළුවන්. ඉතින් guys ඔන්න එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. එහෙනම් guys තවත් අලුත් දවසකින් තවත් අලුත් මේ වගේම වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක සෙට් වෙනකම් අදට කියලා නම් guys හැමෝටම ජය වේවා.